අපි ඩෙස්ටිනේෂන් එකට ඇවිල්ලා තියෙන්නේ. පේනවා ඇතිනේ පිටිපස්සේ මොනවද තියෙන්නේ කියලා. එහෙනම් අපි ඇතුළට යමු. මොනවද තියෙන්නේ කියලා බලන්න. ඉතින් මේ වගේ පාරක තමයි ඇවිදන් යන්න තියෙන්නේ. එතකොට මේ වාහන තියෙන්නේ පොල් වත්ත මැද. පේන ඇති දැන් මම ඉස්සරහට යන ගමන් පේන ඇති ඔයාලට ගොඩාක් විදිහට අපි දැකලා නැති ක්ලාසික් කාර්ස් තියෙන විදිහ. පේනනේ අපි යන්න ඉස්සරහට. මෙතනට අපුම් ගොඩක්ම බලා ගන්න පුළුවන් අපි දැකලා නැති වාහන. ඒ කියන්නේ දැනට ලංකාවේ ගොඩක් වෙලාවට අපිට වාහන පාරවල් වල යන්න නැති වාහන ගොඩක් අපිට මෙතන බලා ගන්න පුළුවන්. අද ඇවිල්ලා ඉන්නේ ලංකාවේ තියෙන ලොකුම ක්ලාසික් කාර් යාඩ් එකට. හැබැයි මම නම් හිතුවේ නෑ ලංකාවේ මේ වගේ ලොකු ක්ලාසික් කාර් යාඩ් එකක් ඇති කියලා. හැබැයි මම අහලා තියෙනවා ලංකාවේ ක්ලාසික් කාර් එකතු කරන අය ඉන්නවා කියලා. ඉතින් මේ තමයි ලංකාවේ තියෙන විශාලතම මම කලින් කිව්වා වගේ ක්ලාසික් කාර් යාඩ් එක. අපිට මේ වගේ පරණ වාහන ගොඩාක් මෙතන බලා ගන්න පුළුවන්. ඔර බලන්නකො මයිනර් ගොඩ. ෂොක් නේ. මට පේනවා අතනින් වාහනයක්. අපි හැම වෙලාවෙම මේක සමහර වෙලාවට පාර දකිනවා. ඉන්න කොට මාත් එක්ක. බයත් හිතෙනවා. හර්ස් එකක් මෙතන තියෙනවා. හැබැයි මේක පරණ හර්ස් එකක්. මොකද්ද මේක? මම දෙනවා ප්‍රශ්නයක්. මොකද්ද මේක? ඇත්තටම කිව්වොත් මේක Benz එකක්. ඒ කාලේ මේක කොයිතරම් සුඛෝපභෝගීව ඒ වගේම කොයිතරම් ලස්සනට තියෙන්න ඇද්ද? ඉතින් අද වෙනකොට මේවා ගොඩක් ගරා වැටිලා ඒ වගේම මලකඩ කාලේ තමයි තියෙන්නේ. ඉතින් අපිට ගවේෂණය කරන්න ක්ලාසික් කාර්ස් හම් වෙනවා ඉස්සර කාලේ පාවිච්චි කරපු ක්ලාසික් කාර්ස්. ඒවට ගන්න කෑලි ඇත්තම කිව්වොත් මේ වෙළඳපොලේ ගොඩක් අඩුයි. ඉතින් ඒ කෑලි කියන්නේ එන්ජින් කොටස් ඒ වගේ ගොඩාක් දේවල් මේ යාඩ් එකට ආවොත් සිසිරවා වගේ අපිට ගන්න පුළුවන්. හැබැයි තියෙන විශේෂත්වය තමයි අපිටම ගිහිල්ලා අපිටම කෑල්ල තෝරගෙන අපිටම ගලවලා ඒවා ඒ කෑලි ගෙදර අරන් යන්න පුළුවන්. මේක ඇත්තටම කිව්වොත් ඉසසු වාහනේ. පරණ වාහනවල කොටස් කිව්වට අලුත් වාහනවල කොටස් මෙතනට අපුම ගන්න පුළුවන්. ඔහොම ඉඳලා ඔහොම මෙන්නකො මගේ පිටිපස්සේ. ඔයාලා දැකලා ඇතිනේ මැක්කොයින්ගේ කාටුන් එකක් දාලා බලලා. ඒ කාර් එක කතා කරන්නේ. ඒ කාර් කතා කරනවා වගේ. මේ කාර් වලට කතා කරන්න පුළුවන් වුණොත් ඒ කට්ටිය කොච්චර ලස්සනට එයාලගේ ඉතිහාස කතාව එයාලා ඒ කාලේ කොහොමද ගාම්භීර විදිහට හිටියේ ඒ ඔක්කොම විස්තර ටික කියයි නේද? ඉතින් මේ වාහන එකතු කරන සිසිරමාම මම වගේම වාහන රත්ත ගායක් තියෙන කෙනෙක්. වාහන එකතු කරන්න කැමති කෙනෙක්. වාහන දකින්න කැමති කෙනෙක්. ඉතින් සිසිරමාම මේ වාහන එකතු කරන්න අරගෙන තියෙන්නේ දැනට අවුරුදු 8කට විතර කලින්. ඉතින් ඉස්සෙල්ලාම වාහන එකක් දෙකක් එකතු කරපු සිසිරමාම දැන් වෙනකොට වාහන යායක්ම එකතු කරලා තියෙනවා. ඉතින් ශ්‍රී ලංකා
ක්ලාසික් කාර් වලට ආදරය කරන අයට මේක හොඳ තැනක්. අලුතෙන් ක්ලාසික් කාර් එකක් ගත්තොත් ඒකට ස්පෙයා පාර්ට්ස් ගන්න මේක හොඳ තැනක්. තාමත් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් මතක් කරලා ඒ subscribe කියන බටන් එක ක්ලික් කරන්න. අපිට ඉතින් මෙතනට ආපුවාම මේ වගේ පරණ වාහන ගොඩාක් බලා ගන්න පුළුවන්. ඒ කාලේ කොච්චරනම් බල අදින්න ඇද්ද මේ වාහනවල. මේ තියෙන්නේ ලින්ක වෑන්. නම්බර එක තමයි 34-66-43. ඉතින් තාමත් මේ වාහන කොච්චර ගැඹීර විදිහට තියෙනවද? ඉතින් දැන් මේ පොඩ්ඩක් මලකඩ කාලේ හැමෝම තියෙන්නේ. හැබැයි ඒ කාලේ ඊටත් වඩා ගොඩාක් ආඩම්බරයට මේ වාහන තියෙන්නේ නැති. මේ බලන්නකො මට පරණ වෑන් එකක් හම්බුණා. නම නම් ඉසුසු. ඇත්තටම කිව්වොත් මේ වාහන යාඩ් එකට ආවම ඉතින් අපිට ගවේෂණය කළාම බලලම කකුල් රිදෙනවා. ඇයි මේ තරම් වාහන මෙතන තියෙනවා. හැබැයි එකක් තමයි ඒ කොච්චර කකුල් රිදුනත් මේ වාහන බලන එක නම් එපා වෙන්නේ නැහැ. මොකද අපි කවදාවත් දැකලා නැති වාහන තමයි අපිට මෙතන ආපුවම බලා ගන්න පුළුවන් වෙන්නේ. සිසිර වාහනන් කියන්නේ මේ සිසිර මාමගේ වාහන එකතුවේ තියෙන වාහන මොන රටේද මොන විදිහ වාහනද කියලා එයාටවත් මතක නෑ කියලා. මොකද ඒ තරම් වාහන කන්දරාවක් තියෙනවා. මෙතන අපිට පර්ජන් වාහන දැක ගන්න පුළුවන්. ඉතින් මේ වාහන ඉස්සර කොයිතරම් ආඩම්බරයට පාරේ යන්න ඇත්ත. ඇත්තම කිව්වොත් මේ පර්ජන් තියෙන වාහනේ ගොඩක් සැප පහසුවට යන්න තමයි ඒ කාලේ හදලා තියෙන්නේ. ඉතින් මම රටගායක් නැත්තම් වාහන ආසාවක් තියෙන නිසා තමයි මේ වගේ තැන් හොයාගෙන එන්නේ. ඒක ඇතුලේ ගොඩාක් එන්ජින් තියෙනවා මම දැක්කා. අපි එහෙනම් යන්නේ එන්ජින් බලන්න. එන්න කොහොමද එක්ක. කොතන ගියත් මට යාළුවා හම්බෙනවනේ. ඉතින් අද පොඩ්ඩක් වෙනස් වෙයිදී යාළුවෙක් හම්බුණා. මං හිතන්නේ එයාත් වාහන වලට කැමති. තේන ඇතිනේ කවුද ඉන්නේ කියලා. හතස්සේ. මං හිතන්නේ නම් මේක කරීන එක. බැජ් එක නම් එහෙම තියෙන්නේ. මේ බලන්නකො. මේ වාහනේ තියෙන ෂීට් ඇඩ්ජස්ට්මන්ට්. දැක්කා නේද? එතන තියෙන පාර්ට්ස් කොට නේ මං පරහෙට මුතුම් මන්න කවදාවත් මේ වගේ වාහනයක් නම් දැකලා නැහැ. මං හිතන විදිහට මේ වාහනේ පාරෙන් එකක් දෙන්න ඇති. මේ වාහනේ නම් දැන් භාවිතේ නැහැ. මොකද අපේ පාරවල් පොඩි. ඉතින් පාරවල් පොඩි නිසා මේ වාහන වලට පාර යන්නත් බැහැ. මම වාහනේ බලන්නේ. මම මාර ගෙට්ටුයි. හැබැයි ඇඟ තියෙන්නේ බරුවක් කරේ. මේ වාහනේ ඇත්තටම ගොඩක් පළලයි. මෙතෙන්ට එන්න ඕනේ මේ වාහනේ පළල බලන්න. පළල විතරක් නෙමෙයි. ඒ වගේම තමයි දිග. පොඩ්ඩක් ඉන්නකෝ. මම දිග පෙන්නන්න. මේ මම අත් දෙක දිග ඇරියා. මේ වාහනේ දිග. ඉතින් ඒ වාහනේ වගේම තමයි මේ වාහනේ. විශේෂයක් තියෙනවා. මම දැකලා නැහැ කවදාවත් වාහනේ ඉස්සරහින් මෙන්න කොටක් වගේ එකක් ඇවිල්ලා තියෙනවා. හරියටම නම් දන්නේ නැහැ. හැබැයි මට පේන්නේ නම් මේක ඇම්බියුලන්ස් එකක් වගේ. උඩ ලයිට් එකකුත් තියෙනවා. පුංචි හෝර්න් එකකුත් ඒ ලයිට් එක ඇතුලේ තියෙනවා. බලන්නකෝ. මේ වාහනේ රෝදත් හරියට පේන්නේ. මේ බලන්නකෝ. තවත් ලස්සන වාහනයක්. යන්න පොඩ්ඩක් අතුලේ.
ඉතින් මේහාගේ ස්ටීෆන් වීල් එකක් තමයි අපිට මේ වාහනේට ලැබෙන්නේ. සුව පහසු වාහනේ. හැබැයි පොඩ්ඩක් පොඩි. මේ වාහනේ නම නම් දන්නේ නැහැ. හැබැයි ලස්සන වාහනයක්. මේ බලන්න මට අලුත් වාහනයක කපුඩක් නේද? මේ වාහනේ වහලේ අරින්න වහන්න පුළුවන්. ඈ? අන්න කොලේ ට්‍රැක්ටරයක්. එහෙනම් ට්‍රැක්ටරේට ලැග්ගා. ඔයාලට පේනව නේද? මෙතන මේ වගේ එක්කත් බලා ගන්න පුළුවන්. මේක නම් හැබැයි තාමත් වැඩ. මේ තියෙන්නේ එන්ජින්. මම කිව්වේ ගොඩාක් එන්ජින් මෙතන තියෙනවා කියලා. ඉතින් සිසිර මාමා එක වාහනයක් ගෙනල්ලා ලංකාවේ තියෙන ගොඩාක් වාහනවලට පණ දෙනවා. වාහනවල Mercedes Benz ද Prado ද ඔය හැම වාහනයකම අපි සැපට නැගලා ගියාට පේනවා නේද ඇතුලේ තියෙන කැලි බෑග්. පරණ වාහන එකතු වෙන සමහර වාහන අරගෙන මෙතන හොඳට හදලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. එහෙනම් තවත් මේ වගේ ලස්සන තැනකදී මේ වගේ වටිනා කියන තැනකදී අපි ආයෙත් හම්බෙමු. එහෙනම් අදට මම සමුගන්නවා. බයි. මතකයිනේ travel with Dula. වාහන ටික දාලා යන්න නම් දුතයි. ඉතින් මොනා කරන්නද? යන්න වෙනවා. ඉතින් එහෙනම් ඔයාලට තවත් දවසක මේ වගේ ලස්සන වීඩියෝ එකකින් මම එනවා. එහෙනම් ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න. bye